යාළුවනේ ඉතින් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ මිහිර යටවල YouTube channel එකත් එක්ක. අද මම වෙනස් වීඩියෝ එකක් කරන්න හිතාගත්තා. ඒක ඉතින් unboxing වීඩියෝ එකක්. මම අද Daraz එකෙන් sunglass දෙකක් ගිහලා තියෙනවා. ඒක අපි අද unbox කරලා බලමු. ඒක ඉස්සෙල්ලා ඇවිල්ලා තියෙන පැකේජ් එකේ ඔයාලට පේනවා මෙතන QR code එකක් දීලා තියෙනවා. ඒක ඉතින් අපිට Daraz app එක කරා ඒක ස්කෑන් කරලා අපේ order එක පිළිබඳව තොරතුරු ගන්න පුළුවන් හැමදේම. එයාලා මෙතන logo එක ගහලා තියෙන Daraz logo එක මෙන්න D එක ගහලා තියෙනවා. family පාට පසුබිමේ සුදු පාට. අපි පැකේජ් එක පිටිපස්සට ගියපුවාම මෙතන එයාලා දීලා තියෙනවා trusted brands කියලා ගහලා තියෙනවා. විශ්වාසනීය සන්නාම තියෙනවලු එයාලගේ Daraz mall එකේ. ඊට පස්සේ මෙතන තියෙනවා express delivery කියලා. එයාලගේ ප්‍රමාණය වේගවත් කියලා කියනවා. මෙතන D-Mart කියලා තියෙන online සුපර් මාකට් එක එයාලගේ. ඉතින් අපි යමු unboxing එකට. එහෙනම් අපි පැකේජ් එක අපි unbox කරලා බලමු.
මේක අපේ ග්ලාස් එක අරින්න පුළුවන් කමක් තියෙනවා. ඒක අරපුවම ඇතුලෙන් තියෙනවා ප්ලේන් ග්ලාස් එක. ප්ලේන් එකට. ග්ලාස් එකක් තියෙනවා. දෙකම අරින්න පුළුවන්. ඉතින් යාළුවෝ මේ තියෙන්නේ මම දරස්සෙන් ඕඩර් කරපු සන්ග්ලාස් දෙක, රවුන්ඩ් ෆ්ලිප් සන්ග්ලාස් දෙක, ග්ලාස් එක බ්ලැක් එක, ෆ්‍රේම් එක ගෝල්ඩ්. මේ තියෙන අයර්න් මෑන් සන්ග්ලාස් දෙක, ග්ලාස් එක රෙඩ් එකකින් තියෙනවා, ෆ්‍රේම් එක ගෝල්ඩ් එකකින් තියෙනවා. ඉතින් යාළුවෝ ඔයාලා මගේ වීඩියෝ එක එන්ජොයි කරා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් තියෙනවා නම් ඒක කමෙන්ට් සෙක්ෂන් එකෙන් සඳහන් කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවෝ අපි මේ වගේ තවත් අන්බොක්සින් වීඩියෝ එකකින් හමු වෙමු. Mihira Yatawara.